ආයුබෝවන්, සලාම් අලයිකුම්. ඉතින් ගිය වීඩියෝ එකේ, කලින් වීඩියෝ එකේ අපි පෙන්නුවා මේ පාර ලස්සන කරන්න කොල්ලෝ සෙට් එකක් මාරක් ගේමක් ගහනවා. ඉතින් ඒ කට්ටියන්ගේ ඒ මහන්සියේ ප්‍රතිඵලය තමා මේ ඔය කට්ටියන්ට පේන්න තියෙන්නේ. පුදුමාකාර ලස්සනක් තියෙන්නේ පාර දෙපැත්තම. බලන බලන තැන චූටි මල්, ලොකු ගස්වල මල්, හැම තැනම මල් පිරිලා. ඉතින් මාර සුවඳක් වගේම මාර ලස්සනක් මේ පාර දිගේ යනකොට දැනෙන්නේ. අපේ රටෙත් මේ වගේ ව්‍යාපෘති සිද්ධ වෙනවා නම් මම හිතනවා අපේ රටත් කොච්චර ලස්සනට තියාගන්න පුළුවන් වෙයිද කියලා. මේ කට්ටිය කිසිම ගහක් කපලා ඉවත් කරන්නේ නෑ. නිසි ආකාරව අතු කප්පාදු කරලා නිසි නඩත්තුවක් යටතේ පවත්වාගෙන යනවා. ඉතින් මාරම ආදරයක් පරිසරයට තියෙන මේ කට්ටිය අපිට එච්චර සොබාදහමෙන් හම්බෙලත් අපි කිසිම ගානකට ගන්නෙ නෑ. ඉතින් මම හිතනවා මගේ රටත් මේ වගේ ලස්සන කරගන්න හැමෝම දායක වේවි කියලා. ජය වේවා, ගිහිල්ලා එන්න.